සම්පත් බැංක් එකේ ඔරිජිනල් ලොගින් එක. කවුරු හරි මේකේ යූසර් නේම් එකක් පාස්වර්ඩ් එකක් ටයිප් කරලා ලොගින්. මම try කරලා දාන්නද? ඕකේ. හරි. අත්‍තරම කිව්වොත් දැන් තමයි ඔයාව හරි වෙබ්සයිට් එකට රීඩිරෙක්ට් උනේ. මම පෙන්නන්නම් ඇත්තටම මොකද්ද වෙලා තියෙන්නේ කියලා. මේ දින උඩම අන්තිමට එන්න කරපු යූසර් නේම් එක IT ටීචර් කියලා. අපේ ක්ලික් කරාම මේ විදිහට යූසර් නේම් එකයි පාස්වර්ඩ් එකයි ටෙක්ස්ට් ෆයිල් එකකට අවිල්ලා තියෙනවා. ෆිෂින් ඇටැක් එක කියලා කියන්නේ හරියට මාළු බානවා වගේ ඇමක් දීලා ඔයාගේ data ඒ කියන්නේ login data credentials වෙන කාගේ හරි third party කෙනෙක්ගේ අතට යන්නේ. તો අපි මේ බලමු මේක ආරක්ෂා වෙන්න තියෙන විදි කොහොමද කියලා. මුලින්ම පුළුවන් වෙබ් browser එකේ header එකේ තියෙන content එක read කරන්න. content එක read කරද්දි මෙතන බලා ගන්න පුළුවන් sampathvishwa.com කියන එක. මේක තමයි මේ වෙබ් පේජ් එක අයිති වෙබ්සයිට් එක අයිති ඔරිජිනල් ඩොමේන් එක. හැබැයි කලින් තිබ්බ ෆේක් පේජ් එක මම පෙන්නන්නම්. කලින් තිබ්බ ෆේක් පේජ් එකේ ඩොමේන් එක තමයි local host එක. එතකොට ඔයගොල්ලෝ කරලා තියෙන්නේ වෙන කාගේ හරි ඩොමේන් එකකට ඩොමේන් එකක තියෙන සම්පත් බැංක් එකේ ඔන්ලයින් පෝර්ටල් එක වගේ පෝර්ටල් එක යූසර් නේම් පාස්වර්ඩ් ගහලා ලොග් වෙන්න ගිහිල්ලා ඔයාගේ data වෙන third party කෙනෙක්ගේ අතට යවු කියලා. මේ ඇටැක් එක එන්න පුළුවන්. ඔයාගේ ඊමේල් එකට එනවා ලින්ක් එකක්. ගොඩක් වෙලාවට කරන්නේ login verification එකක් ඕනේ. login verification ඒක කරගන්න යූසර් නේම් පාස්වර්ඩ් එන්ටර් කරලා ලොග් වෙන්න කියලා තමයි තියෙන්නේ. හැබැයි ඒක ඇත්තටම බැංක් එකකින් අපි ගන්න නෙමෙයි. ඔයාලට කරන්න පුළුවන් පළවෙනි දේ බැංක් එකට කතා කරලා අහන්න පුළුවන් මේක බැංක් එකෙන් මේ උප එකක්ද කියලා. අංක 2 යූසර් නේම් පාස්වර්ඩ් ගහලා ලොග් වෙන්න කලින් header එක රීඩ් කරලා ඉවරලා බලන්න පුළුවන් ඇත්තටම මේ ඉන්නේ අදාළ ඩොමේන් එකේද කියලා. අංක 3 යූසර් නේම් පාස්වර්ඩ් යවුවව නැතහො අනිවාර්යෙන් බැංක් එකේ තියෙනවා නම් two factor authentication අන්න ඒක ඇක්ටිවේට් කරගන්න. මොකද එතකොට යූසර් නේම් පාස්වර්ඩ් වෙන කාගාවර තිබ්බා ඔයාගේ සෙකන්ඩරි ඔතෙන්ටිකේෂන් එක නැතුව ලොග් වෙන්න බෑ කාට. මේක අද සිමුලේෂන් එක කළේ UOBT එකේ 2019 බැච් එකේ ICT එකේ අපි ඉගෙන ගන්න සහෝදර සහෝදරියෝ